මේ වීඩියෝ එක ඉවර වෙද්දී ඔයාගේ ෆෝන් එකේ බැටරි ඩ්‍රේන් වෙන එක ෆික්ස් වෙලා තියෙවි. ඉතින් ඔයාගේ ෆෝන් එක Android ෆෝන් එකක් නම් ඔයාට පුළුවන් මෙන්න මේක try කරලා බලන්න. ඉතින් try කරලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම like එකකුත් දාගෙන යන්න. එතකොට පුළුවන් ඔයාට මේ වීඩියෝස් ඔයාගේ යාළුවන්ට suggest කරන්න. right ඉතින් වීඩියෝ එකට යමු. මොකද්ද මේ සිද්ධිය කියලා බලන්න. ඉතින් guys පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි මම script file එකක් දාලා ඇති. ඉතින් ඔයාලට ඒක download කරගන්න කලින් අනිවාර්යෙන්ම ඔයාලට මෙන්න මේ set edit application එක download කරගන්න වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කියනවා ගොඩක් phones වලට මේක available නැහැ කියලා. ඉතින් මගේ phone එකටත් Play Store එකේ මේක available නැහැ. ඉතින් එහෙම available නැති කට්ටියන්ට පුළුවන් මම පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි දාලා තියෙන link එකක් අන්න ඒකෙන් මෙන්න මේ file එක download කරගන්න. එහෙම නැත්නම් මෙන්න මේ set edit application එක download කරගන්න. ඉතින් Play Store එකේ තියෙන කට්ටිය direct Play Store එකේම download කරගන්න. ඉතින් ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ application එක download කරගත්තට පස්සේ ඔයාට පුළුවන් යන්න ආයෙත් අර description එකේ තියෙන link එකට හරි pin comment එකේ හරි තියෙන link එකට. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහේ තියෙන file එකක්, ඒ කියන්නේ text file එකක් download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ text file එක ඔයා download කරගෙන open කරගන්න ඕන. එහෙම නැත්නම් ඔයාට පුළුවන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒකිනුත් ඔයාට මෙන්න මේ codes ටික ගන්න පුළුවන්. ඉතින් text file එක open කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ codes ටිකක්. ඉතින් මෙන්න මේ codes ටික තමයි අපි battery save කරගන්න use කරන්න යන්නේ. ඉතින් global table එකට වගේම system table එකට මේකේ codes තියෙනවා. ඉතින් global table එක නැති කට්ටිය දුක් වෙන්න එපා. ඒක unlock කරගන්න මම වීඩියෝ එකක් දාලා ඇති එකත්. මෙන්න මේ card එකේ play වෙනවා. ඒක unlock කරගන්න විදිහේ වීඩියෝ එක. ඉතින් ඔයාට පුළුවන් ඒක unlock කරගන්න. එහෙම නැත්නම් ඒත් කලබල වෙන්න එපා. ඔයාට system table එකට තියෙන codes ටික enter කරලා උනත් පුළුවන් ඔයාගේ phone එකේ battery drain වෙන එක fix කරගන්න. ඉතින් ඔයාට සරලවම කරන්න තියෙන්නේ දැන් ඉඳන් මගේ steps ටික follow කරන එක විතරයි. ඉතින් මෙන්න මේ codes ටිකෙන් පළවෙනි code එක මම මෙන්න මේ විදිහට copy කරගන්නවා. ඉතින් අනිවාර්යෙන් skip කරන්න තෝ වීඩියෝ එක බලන්න. වීඩියෝ එකේ අන්තිමට මම කියනවා මේක use කරන්න ඕන device, මේක use කරන්න ඕන නැති device. ඉතින් ඔයාට පුළුවන් ඒක නිසා වීඩියෝ එක skip කරන්න තෝ බලන්න. ඉතින් different tables වලට මේක දාන්න ඕන නිසා skip කරන්න තෝ වීඩියෝ එක බලන්න. එහෙම නැතුනොත් ඔයාට මේකේ effective එකක් නැති වෙලා යාවි. right ඉතින් අපි පළවෙනි code එක මේ විදිහට copy කරගමු. ඔයාට පුළුවන් set edit application එකට යන්න. ඉතින් set edit application එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් add new setting කියලා option එකක්. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න system table කියන එක select කරලා තියාගන්න ඕන. ඒත් එක්කම ඔයාට පුළුවන් add new setting කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට code එක මේ විදිහට paste කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒ code එකේ value එක true කියලා තියෙනවා. true කියන එක copy කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එතනට ගිහලා type කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට type කරගන්නවා. මේ විදිහට type කරගෙන save කියන එක touch කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම මේ end කරන විදිහටම අනිත් codes හැම එකක්ම මේකට end කරගන්න තියෙන්නේ. ඉතින් මම කතා කරන්නේ නැහැ. ඔයාට පුළුවන් මගේ steps ටික follow කරන්න. මේ codes ටික copy කර කර end කරගන්න පුළුවන්.
සිස්ටම් ටේබල් එකට විතරක් කෝඩ්ස් එන්ටර් කරගන්න කට්ටියන්ගේ වැඩේ ඉවරයි. ඒ කියන්නේ ග්ලෝබල් ටේබල් එක අන්ලොක් කරගත්තු නැති කට්ටියන්ගේ වැඩේ ඉවරයි. ඉතින් ඔයාට පුළුවන් වීඩියෝ එක ස්කිප් කරන්න ග්ලෝබල් ටේබල් එකට කෝඩ්ස් ටික එන්ටර් කරන ටික. ඊට පස්සේ ඔයාට අන්තිමට වීඩියෝ එක බලන්න පුළුවන්. අන්තිම ටික මම කියනවා කොහොමද මේක යූස් වෙන්නේ, කොහොමද මේක යූස් කරන්නේ, මොනවටද මේක යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් ඊළඟට තමයි ග්ලෝබල් ටේබල් එකේ තියෙන කෝඩ්ස් ටික ඔයා එන්ටර් කරගන්න ඕන. ඉතින් ඒක කරන්න තියෙන්නේ ඔයා යන්න ඕන සෙට් එඩිට් එකට. සෙට් එඩිට් එකට ගිහින් මේ සිස්ටම් ටේබල් කියන එක ග්ලෝබල් ටේබල් වලට චේන්ජ් කරගන්න ඕන. චේන්ජ් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ කෝඩ්ස් ටික එකින් එකට කලින් එන්ටර් කරා වගේම මේකට එන්ටර් කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට කොපි කරගන්න. ඊට පුළුවන් මෙතෙන්ට ඇවිල්ලා පේස්ට් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ වැලියු එක 0 විදිහට එන්ටර් කරගන්න පුළුවන්. ඉතින් අනිත් කෝඩ්ස් හැම එකක්ම ඔයාට පුළුවන් මේ විදිහටම එන්ටර් කරගන්න. ඉතින් මම කතා කරන්නේ ඔයාට පුළුවන් මේකේ ස්ටෙප්ස් ටික ෆලෝ කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට කොපි කරගෙන යනවා. right guys, ඉතින් මේ විදිහට කෝඩ්ස් ටික එන්ටර් කරගෙන එවුනාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ සෙට් එඩිට් එකට ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ තියෙන සෙට් එඩිට් එක ෆෝස් ස්ටොප් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක ෆෝස් ස්ටොප් කරගන්නවා. ෆෝස් ස්ටොප් කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න. ඉතින් රීස්ටාර්ට් කරාට පස්සේ ඔයාට මේකේ බලා ගන්න පුළුවන් කොහොම ඉෆෙක්ට් එකක්ද තියෙන්නේ. ඉතින් ඔයා ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් හෙවි වැඩ කරන කෙනෙක් නම් මේ කෝඩ්ස් ටික ඔයාට සෙට් වෙන්නේ නැහැ. මේ කෝඩ්ස් ටික තියෙන්නේ ඔයාගේ පවර් සේව් කරගන්න කෝඩ්ස් ටික. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාගේ ගේම් එක වගේම ඔයා කරන හෙවි ටාස්ක් එක ස්ලෝ කරන එක. ඉතින් ඒක නිසා ඔයා ගේම් ප්ලේ කරන කෙනෙක් නම් එහෙම නැත්නම් හෙවි ටාස්ක් කරන කෙනෙක් නම් මේ කෝඩ්ස් ටික එන්ටර් කරන්න එපා. ඉතින් අනිවාර්යෙන් ඒක මතක තියාගන්න මේ කෝඩ්ස් ටික එන්ටර් කරන්න එපා. හදිසියෙන් හරි ඔයා මේක එන්ටර් කරොත් ඔයාට පුළුවන් set edit application එකේ data clear කරලා application එක uninstall කරලා ආයෙත් reinstall කරගන්න. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. අනිවාර්යෙන් try කරලා comment එකක් දාගෙන යන්න මේක කොච්චර දුරට effect වුණාද කියලා. ඉතින් මේ වගේ videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගත්තොත් ඉතින් ඒ වගේම මතක් කරන්න එපා video එකට කැමති නම් like එකක් දාගෙන යන්න. ඉතින් අදට ගිහින් එන්නම් සුබ දවසක්.